බොහෝම කෙටි කාලයක් ඉන්න වෙලාවේ වචනයකින්වත් කිසි කෙනෙකුගේ හිතක් නම් රිද්දන්න එපා. වාචාය සංවරෝ සාධු. වචනේ සංවර වෙන්න. නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් පතන්න එපා. නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. ධර්මයෙන් තොර සරණක් පතන්න එපා. මොකද ඒ සබ්බ රතින් ධම්ම රතින් ජිනාති, සියලු රතින්ට එහා ගියපු රතියක් තියෙන්නේ ධර්මය. ඒක හොඳට කා වැදුනහම සබ්බ පාපස්ස අකරණං, එකදු අකුසලයක්වත් කරන්න එපා. කුසලස්ස උපසම්පදා, කුසල් පමණක් වැඩි දියුණු කරන්න. සියලු බුදුවරුන්ගේ අනුශාසනා. රහසින්වත් හිතකින්වත් පව්.